Hi guys! Welcome back to our YouTube channel. I'm Casey. My name is අපි දැන් තමයි අපේ ලොකේෂන් එකට යන්න හදන්නේ. ඉතින් ඉස්සරහට ගිහිල්ලා බලමුනේ. ඉස්සරහට ගිහිල්ලා බලමු. ඉතින් මේ දැන් තමයි සීතලයි ලස්සනයි ලස්සනයි. ලොකේෂන් එක මේ අතර පට්නම ලස්සනක් වෙයි. ඉතින් මේ මේ පැත්ත මාර ලස්සන අපි ඇවිල්ලා නැහැ මේ පැත්තට. ඉතින් අපි යන්. යන්. තව රයිඩ් එක පටන් ගත්ත විතරයි. ඉතින් අපි කෑව දැන් උදේට. ඉතින් යන් ඉස්සරහට යන්. ඉතින් අපි අද යන්නේ හයික් එකක් කරන්න. හයික් එක කිව්වට හයික් එකක් මන්නේ මේක ට්‍රැක් එකක්. ඉතින් මේ ලොකේෂන් එකේ නම තමයි ඔමනවානුයි ට්‍රැක්. මං හරියටම ප්‍රොනවුන්ස් කරා දන්න ඒක නිසා ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් මේ තමයි ඒකේ නම. අපි ආවා කාපා කීරදින් සුදු පාට කැප් එකක් තියෙනවා. කට්ටිය දැන් තමයි රෙඩි වෙනවා. වතුර හොයනවා. ලයික් එකක් කරනවා. ඉතින් කල්පන කිව්ව වගේ අපි යන්න තියෙන අන්න අතන ඇරෝ එක දාලා තියෙන ඒ පොයින්ට් එකට තමයි. ඉතින් අපි අපේ ට්‍රැක් එක ස්ටාර්ට් කරමු දැන්. මෙතන තියෙන ට්‍රැක්ස් තුනක් බීච් එකටයි අපි යන ට්‍රැක් එකයි තව ට්‍රැක් එකකුයි. ඉතින් අපි කලින්ම ප්ලෑන් කරලා හිටපු ට්‍රැක් එකට තමයි අද අපි යන්නේ. ඉතින් මේ තියන්නේ එතන මැප් එක කොහෙන්ද යන්න තියෙන්නේ ඔක්කොම ඩීටේල්ස් තියෙනවා මෙතන. ඉතින් මෙතන බෝඩ් එක දාලා තියෙන මොනවයි ට්‍රැක් එකට 2 අවර්ස් යනවයි කියලා. ඉතින් අපි ගිහිල්ලා බලමු. ඉතින් ට්‍රැක් එක ස්ටාර්ට් කරද්දිම මෙතන තියෙනවා අපි කකුල් දෙක හොදලා ඒක බ්‍රෂ් කරගෙන තමයි යන්න ඕනේ. ඉතින් අපි ගිය වෙලාවේ හෝස් එකේ වතුර ආවේ නැහැ. ඉතින් අපි බ්‍රෂ් කරගෙන විතරක් ගියා ඇතුළට.
විරංගර දැන්නම හදලු ඔයාට හකි නෑ මීට 100යි ආවේ අය දිවි එළි දාගෙන මොතර බලන අම්මෝ අරකට දැන්න ඉතින් අපි කට්ටියත් එක්ක ආපු නිසා හරිම ෆන් තනියම අපි දෙන්න විතරක් ආව නම් මේක අපි දෙන්න නගින එකක් නැහැ මොකද අපිට 2 hours වලට වැඩිය ගියා ඉතින් කටියත් එක්ක යද්දී කියව කියව මග නැවති නැවති තමයි ගියේ හොඳට විහිළු කර කර. ඉතින් ඒ අතරතුර වීඩියෝස් ටිකකුත් ගත්තා. මේ තියෙන අපි එක කන්දක් නැග්ගට පස්සේ තියෙන view එක. අපි ඉතින් හෙමින්ට හෙමින්ට උඩටම යනවා. ගිහිල්ලා බලමුකෝ. රෑත පේන කන්දට තමයි යන්න ඕනේ ඉතින් අපි දැන් මේ කන්දෙන් බැහැගෙන ඒ කන්දට යන්න ඕනේ කට්ටි ෆොටෝ ෂූට් කරද මෙතන කට්ටි ෆොටෝ ෂූට් කරද මෙයා කට්ටි ෆොටෝ ෂූට් කරද මම එහෙම ෆොටෝ ෆොටෝස් ගන්න වීඩියෝ ගන්න මට කවුරුත් නැහැ මම ලසන ලොකේෂන් එක අපි යන්න ඕන නැතෙන්න තාමනේ මේ පාරේ මෙන්න මෙහෙම මෙහෙම අපි යන්න ඕනේ. දෙනමඩි. මොන කවුට් එකක් තියෙනවා. මම ලස්සන නෑනේ. වැත්තේ නේන. ඊට පස්සේ ෆොටෝ ෂූට් එකක් යනවා. ඒක පේන්නන කට්ටිය. අපි දෙන්න රෙස් කරන්න. අපි කොණ්ඩි මෙහෙම උඩ යනවා. අපි දැන් වෙන තැනකට කියන්නේ අපි. නේද කියලා. ඒ කියන්නේ මෙහෙම එක් නැගලා ආයෙ දැන් බහැලා තව තැනකට යනවා කියන්නේ. Yes. ඉතින් මේ මාසික තනක් යනවා තව සෑහෙන තව ලොකෝගේ දැන් තමයි කරන්නේ අපි යන්නේ. ඉතින් මේ view එක පෙන්නන පෙන්නනාද වඩා අපි මේ කියන්නේ ඇස් දෙකින් දකින්න view එක මාරම next level එක කියන්න බෑ ඉතින්. අපි හොන්දේලාට මේ tripod එකක් ගෙන ආවෙනේ. ඔව් අනේ. ඒක ඕනම තවකට. ඔව්. ඉතින් අපි පැත්ත බලලා ඉන්නවා ඉතින් කරේ ඉඳ දෙන්නත් ඕනේ. අපි හිතුවේ අතරම පඩිපෙළ විතරයි තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ පොඩි අමාරු තැන් ටිකකුත් තිබ්බා. හැමෝම නැග්ග උඩට මේ ඉතින් අන්තිමට අපි දෙන්න ඉතුරු වුණා. අපි දෙන්න අපේ අනිත් යාළුවා තනියම අපිට හොරෙන්න මේ වයිෆ්ලා ටිකත් එක්ක නැග්ග කන්ද. ඉතින් අපි දෙන්න මේ තනියම තනි වුණා මේ මේ පර්වතයකට වෙලා ඉන්න අපි දෙන්න මේ තනියම අපි දෙන්න මෙන්න මේක නගින්න ඕනේ. කවුරුත් නැහැ යාළුවෙක්වත් අත දෙන්න. ඒකට තනියම නැග්ග ඉතින් පේනා නේද? ඉතින් එහෙමයි ඉතින් මේ ඔබත් ඉතින් ජීවිතේ විඳ ගන්න ඕනේ මචං කියම මොනවා. මම ඔයාලට අත දෙනවා යාළුවේ. ඔබ නගලා නගින්න. එළ කියන ඉතින් ඒක පැත්තකින් නැගලා අනිත් පැත්තෙන් ආයෙත් බහින්න තියෙනවා. ඉතින් මම සාමාන්‍යයෙන් හයිට්ස් වලට ගොඩක් බයයි. ඒක ෆෝබියා එකක්. ඉතින් මම කල්පනා ගැතින් අල්ලගෙන චුට්ට චුට්ට යනවා එහාට. අවුලක් වෙන්නේ නැහැ ඉතින්. ෂෝක් හැබැයි. ඉතින් ඊටමත් දරුණු මේ බැවුම පහු කරා. අපිට වීඩියෝ කරන්න බැරුණා. සමහරවිට අපිට හම්බුනොත් මේ මගේ කැලුවෙක් වීඩියෝ කරා මම ඒක දාන්න. කොහොමද අපි බැස්ස කියලා? ඉතින් මේ තව යන්න දිනා. තව යන්න දිනා මහගිර දඹේ වගේ පොරසක්. පිටිපස්සෙන් මම පේනවා. මරුපි වං අර මුදුරෙන් යනවා අපි එනජියක් බොනවා. මොකද්ද මේ වන්නේ? මද. මදර්. Let's go. අපි සෑහෙන දුරක් ආවට පස්සේ ඉතින් අපි පොඩ්ඩක් රෙස්ට් කරන්න ඉඳගත්තා. ඉතින් මෙතන view එකත් මාරම ලස්සනයි. ඉතින් හැම පැත්තම පේනවා. මම ෂෝක් අපේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක මේ වගේ place එකට නිව්සීලන් වල. ඉතින් අපි කොහොම කොමාරි හැමින් හැමින් අපි උඩටම ආවා finally.
අපි උඩටම ආවට පස්සේ ඉතින් පොඩ්ඩක් රෙස්ට් කරා ඉඳගෙන මේ කේක් ස්නැක්ස් කකා. තිකටිය තිකාපනි සහරිම ෆන් එහෙම ලොකු මහන්සියක් දන්නුනෙත් නැහැ. ඉතින් ගොඩක් කට්ටිය ඇවිල්ලා හිටියා මෙතනට. ඉතින් අපි විතරක් නෙමෙයි නිසා පොඩ්ඩක් වීඩියෝ කරන්න වෙලාවක් ගියා. අපි මෙතනට වෙලා ගොඩක් වෙලා හිටියා කට්ටියම යනකම්. නැගවා ගෙනමි. ඉතින් ආයෙත් බහින්නත් එපා. ඉතින් නගින තරම් අමාරු නෑ බහින්න. ඉතින් මීට බහින්න පටන් ගත්තා. ඉතින් අර දුර පේන්න අපි කායගෙන වතපු තැන කපාකෙක්. ඉතින් මෙච්චර දුරක් ඇවිල්ලා ඉතින් ආයෙත් අනිත් පැත්තට යද්දි ඉතින් මෙතනින් ආයෙත් නගින්න ඕනේ. ඒක තමයි අමාරුම වැඩේ. අපි කම්ද ඕල්මෝස්ට් බැස්සයි. ඉතින් අන්න අතන තියෙන කපාක් එක කපාකෙකට යන්න ඕනේ. කට්ටිය තම මුටි නැගෙන ආවට මහන්සි. ඉතින් අපි ආයෙත් මෙතනින් එක්සිට් වෙද්දීත් මෙතන සපත්තු වොෂ් කරලා බ්‍රෂ් කරලා තමයි යන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ට්‍රැක් එක එන්ඩ් කරේ. ඉතින් එහෙනම් අපි අලුත් විඩිකකින් හම්බෙනක කට්ටියෙන් පරිස්සමෙන් ඉන්න. ඉතින් ලොං වීඩියෝ එකක් ගන්න බැරි වුණාට සෝරි. වීඩියෝ එක ඩිලේ වුණා අපි දෙන්නම හිටපු අසනීපතාත්ව නිසා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති කවුරු හරි ඉන්නවනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් කරගෙන කමෙන්ට් එකකුත් දාගෙන යන්න. අන්තිම වෙනකම් වීඩියෝ එක බලුවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අපි බලුවෝ කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් පරිස්සමින් ඉන්න. බයි.